සතුරන් බොහෝ ප්‍රමාණයක් සමග එකම වේලාවක සටන් කරන්න අපට සිදු වෙනවා විතරක් නෙවෙයි සෝල් ලයික් ගේම්ස් වල අපි දැක්ක දරුණු ගණයේ බොස් ෆයිට්ස් කිහිපයකටත් මේ ගේම් එක තුළදී මුහුණ දෙන්නට සිදු වෙන බව අපට මේ වෙනකොට අනුමාන කරන්න පුළුවන්. ඔයා මේ වෙනකොට ප්ලේ කරලා තියෙන හොඳම ෆැන්ටසි තීම් ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් එක මොකක්ද? මේ ගේමින් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ අලුත් දේවල් හොයන ඔයාලට ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් කියලා කියන්නේ නම් අලුත් ගේම් ජොනර එකක් නම් නොවෙන්නට ඇති. විශේෂයෙන්ම මේ ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් ජොනර එක ඇතුලේ වඩාත්ම ජනප්‍රිය වුණේ ෆැන්ටසි තීම් එකකට හැදුණු ඕපන් වර්ල්ඩ් ගේම්ස්. ඒ වගේ ගේම්ස් ගණනාවක්ම විවිධ ගේම් ඩිවලපර්ස්ලා විසින් ඩිවලප් කරලා මේ වෙනකොට පබ්ලිෂ් කරලා තියෙනවා. අපි අද කතා කරන්න යන්නේ මේ විදිහේ අලුත් ෆැන්ටසි තීම් ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් එකක් ගැන. නමුත් මේ ගේම් එක ඩිවලප් කරලා පබ්ලිෂ් කරන්න නම් ඒ තරම්ම ජනප්‍රිය ගේම් කම්පැනි එකක් නම් නෙවෙයි. එහෙම වුණාට මේ ගේම් එකේ ෆුටේජස් බලපුවම අපිට හිතන්න පුළුවන් මේ ගේම් එක නොබෝ දිනකින්ම ලොකු ජනප්‍රියතාවයක් අත්පත් කරගනිවි කියලා. ඉතින් ඒ නිසා තමයි මේ ක්‍රිම්සන් ඩෙසර්ට් කියන ගේම් එක ගැන අපි ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ. මේ ගේම් එකේ මේ වෙනකොට ට්‍රේලර්ස් කිහිපයක්ම රිලීස් වෙලා තියෙනවා. විශේෂයෙන්ම ගේම් එකේ ගේම් ප්ලේ ගැනත් අපිට මේ වෙනකොට අදහසක් ලැබිලා තියෙනවා. ඒ නිසා ක්‍රිම්සන් ඩෙසර්ට් ගැන හොඳ අවබෝධයක් මේ විස්තර ඇසුරින් ඔයාලට ලබා දෙන්න අපි උත්සාහ කරනවා. එහෙනම් අපි අද කතා කරමු ලබන අවුරුද්ද රිලීස් වෙනට නියමිත අලුත්ම ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් එක වන ක්‍රිම්සන් ඩෙසර්ට් ගැන. ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් ජොනර එකත් එක්ක ෆැන්ටසි තීම් එක බැඳිලා තියෙන්නේ හරියට ගහට පොත්ත වගේ කියලා ඔයාලට ගේමින් ඉන්ඩස්ට්‍රියේ නිර්මාණය වුණ ඇක්ෂන් රෝල් ප්ලේයින් ගැන හොඳ අවධානයෙන් බැලුවොත් තේරුම් ගන්න පුළුවන් වේවි. ඒ වගේම ලෝකයේ ප්‍රධාන වීඩියෝ ක්‍රීඩා සමාගම් විසින් නිර්මාණය කරපු මේ ෆැන්ටසි තීම් ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම්ස් ගණනාවක්ම අතිශය ජනප්‍රිය වුණා. විශේෂයෙන්ම මෙවන් ෆැන්ටසි තීම් එකක් ඇතුළේ තමන්ගේ අභිමතය පරිදි ගේම් යුනිවර්ස් එකක් නිර්මාණය කරන්න පුළුවන් වීම, ගේම් එකට විවිධ පවර්ස් තියෙන අභියෝගාත්මක සතුරන් ඇතුළු කිරීමට හැකියාව ලැබීම සහ තමන් යොදා ගන්න ගේම් එන්ජින් එකේ ශක්්‍යතාවයන් හොඳින් ඉස්මතු වෙන ආකාරයේ අලංකාර ග්‍රැෆික් කන්ටෙන්ට්ස් ඩිවලොප් කිරීමට සමත් වීම ආදී හේතුන් ගණනාවක්ම නිසාවෙන් මෙවැනි ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම්ස් ගේම් ඩිවලොපර්ස්ලා අතර වගේම ගේම් ප්ලේයර්ස්ලා අතරත් ගොඩක් ජනප්‍රිය වුණා. මේ නිසාවෙන්ම ගොඩක් අලුත් ගේම් ඩිවලොපර්ස්ලාත් මේ විදිහේ ෆැන්ටසි තීම් එකකට නිර්මාණය කරන ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම්ස් කෙරෙහි තමන්ගේ අවධානය යොමු කළා. ඒ විදිහට තමන්ගේ ගමන ආරම්භ කරපු ගේම් ඩිවලපර් කෙනෙක් විදිහට පර්ල් ඇබිස් හඳුන්වන්න පුළුවන්. පර්ල් ඇබිස් කියන්නේ දකුණු කොරියානු ගේම් ඩිවලපර් කෙනෙක්. මේ ගේම් ස්ටුඩියෝ එක ආරම්භ කරන්නේ 2010 වර්ෂයේදී. නමුත් ඔවුන් ගේමින් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ තමන්ගේ නම සටහන් කරන්නේ ඉන් වසර 5කට පසුවයි. ඒ බ්ලැක් ඩෙසර්ට් කියන නමින් ෆැන්ටසි තීම් එකකට නිර්මාණය වුණ මැසිව්ලි මල්ටිප්ලේයර් ඔන්ලයින් රෝල් ප්ලේයින් ගේම් එකක් හෙවත් MMORPG එකක් ඩිවලප් කරලා රිලීස් කරමින්. 2015 PC සඳහා පමණක් මුලින් රිලීස් කරපු මේ බ්ලැක් ඩෙසර්ට් 2019 වර්ෂයේදී එක්ස්බොක්ස් සහ ප්ලේස්ටේෂන් ප්ලට්ෆෝම්ස් වලට විතරක් නෙවෙයි මොබයිල් ප්ලට්ෆෝම් සඳහාත් රිලීස් කරුණේ ගේම් එකේ කමියුනිටි එකේ වපසරිය තවත් ඉහළ නංවාලමින්. විශේෂයෙන්ම කොරියාව ඇතුළු ආසියාතික රටවල් බොහෝ ප්‍රමාණයකට මේක ෆ්‍රී ටු ප්ලේ ගේම් එකක් විදිහට තමයි රිලීස් කරුණේ. ඒ නිසාවෙන් ගොඩක් ප්ලේයර්ස්ලා මේක ප්ලේ කරන්නට පටන් ගත්තා. එදිනෙදා ජීවිතයේ චර්යාවන් වන ගොවිතැන, වෙළඳාම, මාළු වැල්ලීම වැනි සර්වයිවල් ගේම් එකක ලක්ෂණත්, මැනුවල් ඒමින් සහිත 3rd-person shooter game එකක ලක්ෂණත්, PvP battle mode එකකුත් අන්තර්ගත වුණු මේ Black Desert MMORPG game එකක් විදිහට ටිකින් ටික ශේෂ්ත්‍රයේ ප්‍රචලිත වුණා. මේ Black Desert online game එකට පසුබිම්මන කතාවත් හරි අපූර්වයි. මනක්කල්පිත ලෝකයක පිහිටා තිබූ කැල්ෆියෝන්, සෙරන්ඩියා, බැලනෝ සහ මෙඩියා කියන නගර හතරෙන් කැල්ෆියෝන් සහ වැලෙන්සියා අතර පවතින සිවිල් යුද්ධයත්, ඒ කාලයේම වැලෙන්සියා වලින් මුණගැහෙන බ්ලැක් ඩෙසර්ට් නම් වූ වසංගත තත්ත්වයක් අලලා නිර්මාණය කෙරුණු මේ MMORPG එකේ කතාව අතිනොත් ඉහළ සාර්ථකත්වයක් පෙන්වුවා. මේ නිසාවෙන් පර්ල් ඇබිස් ටීම් එක තීරණය කරනවා මේ බ්ලැක් ඩෙසර්ට් ඔන්ලයින් මල්ටිප්ලේයර් ගේම් එක ආශ්‍රය කරගෙන ස්ටෝරි ඩ්‍රිවන් සිංගල් ප්ලේ ගේම් එකක් ඩිවලප් කරන්න. එයි වැඩකටයුතුන් පටන් ගන්නේ 2018 වර්ෂයේදී. පර්ල් ඇබිස් වල අරමුණ වුණේ මේ බ්ලැක් ඩෙසර්ට් කතාවට ප්‍රීක්වල් එකක්. එහෙම නැත්නම් බ්ලැක් ඩෙසර්ට් වල සිදුවීම් වලට පෙරාතුව සිදුවන සිදුවීම් දාමයක් අරලා මේ අලුත් සිංගල් ප්ලේයර් ගේම් එකේ ස්ටෝරි එක ඩිවලොප් කරන්න. නමුත් පසු කාලීනව සිදුවන සාකච්ඡා අතරතුරදී ඔවුන් තීරණය කරනවා මේ වෙනම ගේම් එකක් විදියට මුල් කතාවට සම්බන්ධයක් නැතුව ඩිවලොප් කරන්න. මේ ගේම් එක ඩිවලොප් කිරීමේ අරමුණෙන් තමන්ගේ ස්ටුඩියෝ එකේ ඉදිරි පියවරක් තබන්න පර්ල් ඇබි ස්ටුඩියෝ එක ක්‍රියා කරනවා. ඒ තමයි තමන්ගේ යටතේ තවත් ගේම් ස්ටුඩියෝ එකක් මිලදී ගැනීම. මේ සඳහා
ඔවුන් තෝරාගන්නේ අයිස්ලන්තයෙන් බිහුණු වීඩියෝ ගේම් ස්ටඩිය එකක් වන ක්‍රවඩ් කන්ට්‍රෝල් ප්‍රඩක්ෂන් හෙවත් CCP ගේම්ස් මේ CCP ගේම් සමයි ලෝක ප්‍රකට ස්පේස් MMO RPG එකක් වන ඊ ඔන්ලයින් ඩිවලප් කරේ මේ මිලදී ගැනීමත් සමගම තමන්ගේ මුළු කාර්ය මණ්ඩලය 420ක් දක්වා අහිල නංවා ගන්න පර්ල් ඇබි ස්ටඩියෝ එක හිතුවාටත් වඩා ඉක්මනින් ඔවුන්ගේ අලුත් ගේම් එක අනවුස් කරන්න සමත් වෙනවා ඒ ගේම් එක තමයි අපි අද මේ කතා කරන ක්‍රිම්සන් ඩෙසර්ට් ගේම් එක මේකේ ඔෆිෂියල් අනවුස්මන්ට් එක අපට බලාගන්න පුළුවන් වුණේ 2019 අවුරුද්දේ ඔවුන්ගේ නිල YouTube channel එක හරහා පසුව 2020 ද ගේම් අවෝඩ්ස් ඉවෙන්ට් එකේදී මුළු ලෝකයටම මේ ගේම් එකේ ගේම් ප්ලේ රිවීල් එක බලාගන්න පුළුවන් වුණා ක්‍රිම්සන් ඩෙසර්ට් කියන්නේ අපි අද මේ කතා කරන ඇක්ෂන් රෝල් ප්ලේයින් ජොනරයකට අයත් වන ගේම් එකක් බව ඔයාලා දන්නවා ඒ වගේම අපි දන්නවා මේකට පස්මින් වෙන්නේ ෆැන්ටසි තීම් එක කියලා මේ කතානායකයා වෙන්නේ මැක්ඩෆ් කියන පුද්ගලයා ගේම් එකට පස්බිම සපයන්නේ පයිවල් කියන මනක්කල්පිත ෆැන්ටසි ලෝකයයි මේ පයිවල්හි එක්තරා ගෝත්‍රයක සෙබලෙක් විදිහට තමයි මේ මැක්ඩෆ් ක්‍රියා කරන්නේ නමුත් යම්කිසි සිත්තිදාමයක් නිසාවෙන් මේ ගෝත්‍රයේ නායකයන් මරුමුවට පත් වෙනවා මේ නිසාවෙන් මේ මැක්ඩෆ් නම් සෙබලාට සිදු වෙනවා තමන්ගේ ගෝත්‍රයට නායකත්වය දරන්න ඒ වගේම ඔහු ඉහත කී සිද්ධිය නිසා සිත්තැවුලට පත්ව තනිකමට නැඹුරුව සිටින පුද්ගලයෙක් ඒ නිසාවෙන් ඔහුට පැවරුණු මේ නායකගම ඔහුට කටුවටුන්නක් වෙනවා නමුත් වෙන කිසිම විකල්පයක් නැති නිසාවෙන් අපහසුවෙන් හෝ මේ නායකත්වයේ වගකීම දරන්න මැක්ඩෆ්ට සිදු වෙනවා. අන්න එතනදී තමන්ගේ ගෝත්‍රයේ මිනිසුන් තමන් වටා එකතු කරගනිමින් තමන්ගේ හැඟීම් සංගවා ගනිමින් තමන් වටා රොක්වන පිරිස ආරක්ෂා කර ගැනීමේ වගකීම මැක්ඩෆ් විසින් මෙහෙවන්නේ කොහොමද කියන කාරණාව මේ ක්‍රිම්සන් ඩෙසර්ට් තුලින් අපට බලා ගන්න පුළුවන් වේවි. එතනදී තමන් වටා සිටින අය සමග කතා බහ කරමින් ඔවුන්ගේ සහයෝගය ලබා ගන්නටත් නායකෙක් විදිහට තමන්ගේ චරිතය වර්ධනය කර ගන්නටත් ඔහුට සිදු වෙනවා. ඒ විදිහට තමයි මේ ගේම් එකට රෝල් ප්ලේයින් ෆීචර්ස් එකතු කරන්නේ. ක්‍රිම්සන් third person විදිහට තමයි අපිට ප්ලේ කරන්න ලැබෙන්නේ 2020 ද ගේම් අවෝඩ්ස් වලදී අපිට දකින්න ලැබුණු ගේම් ප්ලේ රිවීල් එකෙන් වගේම 2023 වර්ෂයේදී තිබ්බ Gamescom opening night live එකේදී අපි දැක්ක ගේම් ප්ලේ ට්‍රේලර් එකිනුත් මේ ක්‍රිම්සන් ඩෙසර්ට් වල ගේම් ප්ලේ එලිමන්ට්ස් ගැන හොඳ අදහසක් ලබා ගන්න අපට පුළුවන් වුණා විශේෂයෙන්ම පලිහ කඩුව සහ දුණු ඊතල තමන්ගේ ප්‍රධාන ආයුධ බවට පත් කරගන්න මැක්ඩෆ් තමන්ගේ මැජිකල් පවර්ස් මේ ආයුධ සමග නොදෙවෙනි විදිහට භාවිතා කරනවා යුරෝපයේ මධ්‍යතන යුගය පාදක කරගෙන නිර්මාණ නියමුණු පයිවෙල්හි මැක්ඩෆ්ට භාවිතා කරන්න ලැබෙන්නේ ඒ කාලයට සාපේක්ෂව වැඩි දියුණු කරන ලද ආයුධ. එතනදී හැම රෝල් ප්ලේයින් ගේම් එකකම වගේ දකින්න ලැබෙන විදිහට මේ ආයුධ එකින් එක වැඩි දියුණු කර ගන්නට අපට හැකියාව ලැබෙනවා. ඒ වගේම අපි මේ ගේම් ප්ලේ ෆුටේජස් දෙකේදීම දැක්ක දෙයක් තමයි මේ ගේම් ප්ලේ එක ඉතාමත් වේගවත් සතුරන් බොහෝ ප්‍රමාණයක් සමග එකම වේලාවක සටන් කරන්න අපට සිදු වෙනවා විතරක් නෙවෙයි. සෝල් ලයික් ගේම්ස් වල අපි දැක්ක දරුණු ගණයේ බොස් ෆයිට්ස් කිහිපයකටත් මේ ගේම් එක තුළදී මුහුණ දෙන්නට සිදු වෙන බව අපට මේ වෙනකොට අනුමාන කරන්න පුළුවන්. මේ දරුණු සටන් වලට අමතරව තමන් නායකත්වය දරන පුංචි ජන කොට්ටාශය තුළ ජීවත් වන විවිධ තරාතිරම් වල පුද්ගලයන්ගේ කුඩා කුඩා අවශ්‍යතා වගේම ඔවුන්ට එල්ලවන අභියෝග නායකයෙක් විදිහට සපුරාලන්නටත් මැක්ඩෆ්ට සිදු වෙනවා. අන්න ඒවා ක්‍රිම්සන් ඩෙසර්ට් වලට සයිඩ් මිෂන්ස් විදිහට ඇතුළත් කරලා තියෙනවා. මේ විනෝදකාමී සයිඩ් මිෂන්ස් ගේම් එකේ පවතින ඒකාකාරී ස්වභාවය දුරු කරනවා විතරක් නෙවෙයි නායකයෙක් විදිහට මැක්ඩෆ්ගේ කැරක්ටර් ඩිවලොප්මන්ට් වලටත් ලොකු දායකත්වයක් ලබා දෙනවා. ක්‍රිම්සන් ඩෙසර්ට් වල අපි මේ වෙනකන් දැකපු ප්‍රධාන ට්‍රේලර්ස් තුනෙන් අපි නිරීක්ෂණය කරපු තවත් දෙයක් තමයි මේකේ ග්‍රැෆික් ක්වලිටි එක. විශේෂයෙන්ම මේ ගේම් එකට ලොකු බූදර්ශන ඇතුළත් කරලා තියෙනවා. ලොකු වපසරියක් පුරා පැතිරුණු මේ බූදර්ශන තල හරි අපූර්වට ගේම් එක තුළට නිර්මාණය කරලා තියෙනවා. කොහොමත් මේක ඕපන් වර්ල්ඩ් ගේම් එකක් නිසාවෙන් විශාල ප්‍රදේශයක් පුරා සැරිසරන්නට අපට සිදු වෙනවා. මෙතනදී තියෙන එකම දෙගිඩියාව තමයි ඒ ප්‍රදේශයේ විශාල වගේම හිස් වෙයිද කියන එක. ලොකු ප්‍රදේශයක් කරහා කිසිම අභියෝගයක් නැතුව ගමන් කරන්නට පමණක් සිදු වෙන අවස්ථාව මෙහිදී හමු වුවහොත් ඒ ක්‍රිම්සන් ඩෙසර්ට් වල ජනප්‍රියතාවයට යම් කිසි හානියක් සිදු කරන්නට ඉඩ නැතිවම නෙවෙයි. කොහොම නමුත් මේ ගේම් එකට පාවිච්චි කරලා තියෙන්නේ බ්ලැක් ඩෙසර්ට් ඔන්ලයින් ගේම් එක ඩිවලොප් කරපු බ්ලැක් ස්පේස් එන්ජින් එකේම වැඩි දියුණු කරන ලද වර්ෂන් එකක් බව අපට දැනගන්නට තියෙනවා. ඉතින් මේ හරි අපූර්ව ෆැන්ටසි තීම් ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් එක 2025 වර්ෂයේදී තමයි අපේ අතට ලැබෙන්නේ. දැනට දැනගන්නට තියෙන විදිහට පර්ල් ඇබිස් විසින් මේ 2025 වර්ෂයේ දෙවැනි කාර්තුවේ ඒ කියන්නේ අප්‍රේල් සිට ජූලි අතර කාලවලදී රිලීස් කරන්නට සැලසුම් කරගෙන ඉන්නවා. අනිත් ඕපන් වර්ල්ඩ් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම්ස් ඩිවලොප් කරලා පබ්ලිෂ් කරන ගේම් කම්පැනිස් වලට සාපේක්ෂව ලාමක අවධියේ පසුවන පර්ල් ඇබිස් මේ ක්‍රිම්සන් ඩෙසර්ට් හරහා තවත් සාර්ථක වුවොත් මීටත් වඩා ඉහළ මට්ටමේ රෝල් ප්ලේයින් ගේම්ස් ඉදිරියේදී ඔවුන් අතින් නිර්මාණය වේවි කියලා අනුමාන කරන්න පුළුවන්.
මම හිතනවා මේ ගේම් එක ගැන හොඳ අවබෝධයක් ඔයාලට ලැබෙන්නේ නැති කියලා අපි මේ කතා කරපු තොරතුරු වලින්. තාමත් මේ ගේම් එකේ හරි ඔෆිෂල් රිලීස් ඩේට් එකක් තමයි ඇනවුස් කරලා නැත්තේ. ගොඩක් දුරට මේ අවුරුද්ද අවසාන වෙනකොට අපිට ඒකත් දැනගන්න පුළුවන් වේවි. දැනට තියෙන නිලතොරතුරු වලට අනුව මේ ගේම් එක තව අවුරුද්දක් යන කලින් රිලීස් වෙනවා. ඒ නිසා අපි හිතනවට වඩා ඉක්මනට මේ ගේම් එක ප්ලේ කරන්න අපට පුළුවන් වේවි. අපි බලමු ක්‍රිම්සන් ඩෙසර්ට් වලට පුළුවන් වේද කියලා ශේෂ්ත්‍රය දැනට තියෙන ෆැන්ටසි තීම් ඕපන් වර්ල් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම්ස් වලට තරගයක් දෙන්න. එම වුණොත් මේක ලොකු ජනප්‍රියතාවයක් අත්පත් කරගනීවි. අපි හැමදේම ගැන හොඳ අවධානයකින් බලාගෙන ඉන්නවා. ඉදිරියට තොරතුරුත් එක්ක සාකච්ඡා කරන සූදානම්. ඒ නිසා දිගින් දිගටම ප්ලැනට් 361 එකට ඇදලා ඉන්න අමතක කරන්න එපා. ඔයා මේ වෙනකොට ප්ලේ කරලා තියෙන හොඳම ෆැන්ටසි තීම් ඕපන් වර්ල් ඇක්ෂන් රෝල් ප්ලේයින් ගේම් එක මොකක්ද? අග උත්තරේ පළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝස් එක්ක ඉදිරියට හම්බෙමු. එතකන් ගෙලෙන්න. හැපි ගේමින්. චෑන් චෑ වේවා.